සම්මා සම්බුද්ධත්වය සාක්ෂාත් කළ අපගේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ උතුම් දෙමංගුල වෙතින් සමරන වෙසක් පුන් පොහෝදා මහමෙව්නාව ලිමොසොලසපුව සංවිධානය කරන වෙසක් පින්කම් මාලාව මැයි මස පළවෙනි සිකුරාදා වෙසක් පුන් පොහෝදා හිමිදිරි උදෑසන 6:30 කිරිපොඩි පූජා රාත්‍රී 8ට සම්බුද්ධ වන්දනාව මැයි මස දෙවෙනි සෙනසුරාදා උදෑසන 6:30 බුදුරජාණන් වහන්සේ උදෙසා උතුම් බෝධීන් වහන්සේ උදෙසා කිරි ආහාර පූජා සහ පළතුරු පූජා රාත්‍රී 8ට සම්බුද්ධ වන්දනාව මැයි මස තුන්වැනි ඉරිදා උදෑසන 6:30 අෂ්ටාංග උපෝසථ සීලය සමාදානයේ කිරිපිඩි පූජාව සමග ධර්ම දේශනා, ධර්ම සාකච්ඡා, සීල භාවනා වැඩසටහන රාත්‍රී 7ට සම්බුද්ධ වන්දනා. සෑම දිනකම පහන් පූජා, මල් පූජා, වෙසක් පහන් කූට් සමගින් ප්‍රණීත දන්සල් පැවැත්වේ. උතුම් සම්බුදු තෙමඟුල සමරන වෙසක් පුන් පොහෝදා ආමිස හා ප්‍රතිපත්ති පූජාවෙන් බුදුරජුන් පුදන් සයිප්‍රස් වාසී ඔබත් එක්වන්.